හරි ඉතින් අද මෙන්න මේ වීඩියෝ එකෙන් බලමු PDF සම්බන්ධව ගොඩක් ඔප්ෂන්ස් තියෙන වෙබ්සයිට් එකක් ගන්න. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා අපිට Word document එක PDF කරන්නත්, PDF එක Word document කරන්නත්, ඊළඟට JPG එක PDF කරන්නත්, ඊළඟට PDF එක compress කරන්න, merge කරන්න, split කරන්න, සහ rotate කරන්න වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙන වෙබ්සයිට් එකක් ගැන තමයි අද මෙන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි lightpdf.com. ඉතින් ඔයාලට පුළුවන් lightpdf.com කියලා බ්‍රවුසර් එකක් දාගන්න. එතන මම පළවෙනි description එකේ දාලා තියෙන link එක අනේ link එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් පහසුවෙන් මේ වෙබ්සයිට් එක වෙත පිවිසෙන්න. හරි ඉතින් මෙන්න මේ තමයි අපේ වෙබ්සයිට් එක සරල බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩ්ඩක් වෙබ්සයිට් එක scroll කරලා ගියන් පස්සේ මේ ඉතින් අපිට ගොඩක් options පිළිවෙලට organize කරලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති PDF Word, Word to PDF, Merge PDF, ඊළඟට තව තියෙනවා PDF to PPT, PPT to PDF, ඊළඟට Excel PDF කරන්න, ඊළඟට PDF to text, ඊළඟට PNG to PDF වගේ ගොඩක් options මෙතන තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී මේ හැම ඔප්ෂන් එකක් ගැනම කතා කරන්නේ නැහැ. මොකද වීඩියෝ එකේ වේලාව දික් වෙන නිසා. ඉතින් මම මේකේ තෝරාගත්ත ඔප්ෂන්ස් කිහිපයක් ගැන තමයි ඔයගලන්ට එක්ස්ප්ලেইন කරලා දෙන්නේ. ඒක ඔයාලා ප්‍රමාණිත ඔප්ෂන්ස් try කරලා බලන්න. හරි ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට කතා කරන පළවෙනි ඔප්ෂන් එක තමයි මෙන්න මේ PDF to Word. ඉතින් අපිට පුළුවන් ඕනම PDF එක Word document එකක් පාට පත් කරන්න. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. මම මුලින්ම option එක select කරගෙන ඉන්නවා. ඊට පස්සේ අපිට වෙනම web page එකකින් බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට window එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මෙන්න මෙතන choose a file කියන option එක click කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ computer එකේ තියෙන ඕනම PDF එකක් මෙතනට add කරගන්න. ඉතින් මම මොකක් හරි PDF එකක් මෙන්න මෙතනට දාගන්න. මෙන්න මේ word 1 කියන එක දාලා මෙන්න මෙතන open කියන එක දෙනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට process එකක් එනවා බලා ගන්න හම්බ වෙනවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන convert කියන option එක click කරගපුවා අපිට දෙවෙනි process එකත් මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. හරි ඔන්න ඔය විදිහට අපර කිහිපයක් process එක finish වෙලා මෙන්න මෙතනින් අපිට පුළුවන් download කරගන්න. හරි ඉතින් මේක download කරගත්තාම පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට location එක ඉල්ලලා මේක save කරන්න. මේක save කරලා බලන්න නැති මෙන්න මේ විදිහට අපිට download වෙනවා බලා ගන්න හම්බ වෙනවා. ඉතින් දැන් අපි මේක open කරලා බලමු මේ option එක සාර්ථකව process වෙලාද කියලා. ඉතින් මම මේ Word document එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි අපිට Word document එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔන්න දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අර කලින් PDF එකක් විදිහට තිබ්බ Word document දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති බොහොම සරලව මෙන්න මේ විදිහට Word document එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා. හරි ඉතින් ඊළඟ ඔප්ෂන් එක විදිහට මම කතා කරන්න යන්නේ JPEG to PDF කියන ඔප්ෂන් එක. කියන්නේ අපේ JPG picture එකක් කොහොමද PDF එකක් කරන්න කියලා තමයි කතා කරන්නේ. ඉතින් මේකට වඩා කරන්න තියෙන සරල දෙයයි මෙන්න මෙතන ඔයගලන්ට පේනවා JPEG to PDF කියලා. අන්න ඒක ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වෙබ්සයිට් එක බලා ගන්න හම්බ වෙනවා. අර කලින් වගේම මෙතන choose a file කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් කැමති JPEG එකක් මෙතනට add කරගන්න. ඉතින් මම මොන හරි JPEG එකක් add කරගන්නවා. ඊට පස්සේ කලින් වගේම මෙන්න මේ විදිහට add වෙනවා බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ settings ටික හදාගන්න පුළුවන් PDF size එක කීයද A4ද A3ද letter size ද කියලා. ඉතින් මම මෙතන letter දාගන්නවා. ඊළඟට orientation එක ඔයගොල්ලන්ට පුළුවන් portrait ද landscape ද කියලා තෝරන්න. දාලා මෙතන convert කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට convert වෙනවා බලා ගන්න හම්බ වෙනවා. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට PDF එක convert කරනවා. දැන් මෙතන මේ download button එක click කරලා අපිට පුළුවන් මේක download කරගන්න. හරි මෙන්න මේ විදිහට download එක බලා ගන්න හම්බ වෙනවා. දැන් අපි මෙන්න මේ PDF එක මෙන්න මේ විදිහට open කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. හරි ඉතින් ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් හරි ඊළඟ option එක විදිහට මම කතා කරන්නේ compress PDF කියන එක. ඒ කියන්නේ දැන් අපි හිතමු PDF එක size එක MB 10ක් වගේ කියලා. ඉතින් අපිට උනත් මේ MB 10 මොකක් හරි එකකට apply කරන්න ඕනේ. ඉතින් මේකේ MB 5කට වඩා වැඩියෙන් තියෙන files apply වෙන්නේ නැති අපිට පුළුවන් මේක හරහා
යම් ප්‍රමාණයකට කම්ප්‍රෙස් කරගන්න මොකද ෆයිල් සයිස් එක අඩු කරගන්න. ඉතින් මම මොකක් කරේ PNG එකක් තෝරගන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට පේන කිලෝබයිට් ගණනක් තියෙන්නේ. මම මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට අප්ලෝඩින් කරන බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරියට ඒක ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ මගේ කිලෝබයිට් ප්‍රමාණය අඩු වුණා. ඉතින් ඔයගලන්ගෙන් බලන්න කිලෝබයිට් ප්‍රමාණයක් එහෙම අඩු වෙනනම් කම්ප්‍රෙස් වෙන්නේ ඔයගලන්ට මේ කීප වතාවක් කම්ප්‍රෙස් කරලා ඔයගොල්ලෝ යම් තාක් දුරකට මේක අඩු කරගන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි Lightpdf කියන වෙබ්සයිට් එක කරා ඕනම් PDF එකක් කන්වර්ට් කරගන්න. ඉතින් මේ වීඩියෝ වැදගත් වුණා නම් හරියටම යාළුවොත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, ඔයගොල්ලෝ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත්ම වීඩියෝ එකකින් හමු වෙනකම් අද sign out වෙනවා. මම ජයසික අපට සුබ දවසක්.